ආයුබෝවන් සුපුරුදු පරිදි අදත් අපි ඔයාලට වටිනා ඉඩමක් පිළිබඳව තොරතුරු අරගෙන ආවා. අද කතා කරන මේ ඉඩම තියෙන්නේ මොරටුව හොරෙන්තුඩුව ප්‍රදේශයේ. ඒ වගේම හොරෙන්තුඩුව ජුම්මා මස්ජිද් පල්ලියේ තිබෙන්නේ මේ ඉඩම අසලමයි. මේ ස්ථානයේ සිට හොරෙන්තුඩුව මුස්ලිම් විද්‍යාලයට මීටර් 400ක් වගේම චන්ද්‍රසේකර මහාවිද්‍යාලයට තියෙන මීටර් 950ක වගේ දුරක්. බොල්ගොඩ වැව පිහිටලා තියෙන්නේ මීටර් 500ක දුරකින්. මීට අමතරව කීල්ස් ෆුඩ් සිටි, ලාෆ් සුපර්මාකට්, KFC සහ තෙල් පිරවුම් හල්ලාදී සියලුම දේවල් කිලෝමීටර් 1ක් ඇතුළත පිහිටලා තිබෙනවා. ඉතින් පර්චස් 10ක මේ ඉඩමෙහි විකුණුම් මිල ලක්ෂ 115යි. ඉතින් ඔයාටත් මේ ඉඩම මිලදී ගන්න අවශ්‍ය නම් කරන්න තියෙන්නේ තිරේ දිස්සන දුරකථන අංකයට ඇමතුමක් ලබා ගන්න එක පමණයි. ඒ වගේම ඔයාටත් ඉඩමක් හෝ නිවසක් කඩිනමින් විකුණ ගන්න අවශ්‍ය නම් එහෙමත් නැත්නම් මිලදී ගන්න අවශ්‍ය නම් කරන්න තියෙන්නේ www.idam.lk වෙත පිවිසෙන්න. එහෙනම් ඔබ subscribe කරලා එහා පැත්තේ ඉන්න bell icon එකත් click කරන්න. එතකොට අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාට දැනගන්න පුළුවන්.